හැම පිළිගන්නවා ඊළඟ TryHackMe වීඩියෝ එකට. අපි ඇත්තටම දැන් ඉන්නේ ලර්නින් පාත් එක නම් introduction to cyber security. අපි මේකේ පළවෙනි කීප ඉවර කරා. දැන් web application security කියන එකේ ඉන්නේ. ඒ කියන්නේ 2.1 වගේ introduction to offensive security එකේ පළවෙනි room එකේ තමයි අපි ඉන්නේ. ඉතින් මේක web application security ගැන තමයි තියෙන්නේ. web application security කියලා කියන්නේ ටිකක් detail යන deep යන subject එකක්. ගන්න බලා ගන්න පුළුවන් මේකේ තියෙනවා task තුනක්. අපි task තුන ඉවර කරමු. ඊට කලින් අපි බලමු ගිහිල්ලා වෙලා මේ OWASP top 10 දිහා web security කරන හැමෝම වගේ හොඳ අවබෝධයක් තියෙනවා OWASP Open Web Application Security Project එකේ top 10 2017 තිබ්බ top 10 පටන් ගන්න injections වලින් 2021 දී එක injection එක තුනට ඇවිල්ලා broken access control එකට එනවා. ඒ වගේම SSRF වගේ ඒවා එළිය ඇතුළට එනවා. ටිකක් වෙනස් જાතියවත් ඇවිල්ලා තියෙනවා නේ. insecure design කෙනෙක් ඇවිල්ලා තියෙනවා. ඉතින් ඒව ගැන වැඩිදුර විස්තර ගොඩක් මේ site එකේ detail විදිහට තියෙනවා. ඉතින් bug bounty කරන හැමෝටම වගේ මේ වගේ detail web application security risk ගැන අවබෝධයක් තියෙන එක ගොඩක් හොඳයි. ඒ වගේම අපි ඉස්සරහට බලාපොරොත්තු වෙනවා bug crowd එකේ තියෙන bug crowd එක නැත්නම් hacker1 එකේ තියෙන particular attacks ගැන අවබෝධයක් ගන්න ඉස්සරහට බලාපොරොත්තු වෙනවා. ඉතින් ඔයගොල්ලන්ට දැනටමත් interest එකක් තියෙනවා නම් ගිහිල්ලා bug crowd එකේ hacker1 එකේ researcher කෙනෙක් විදියට register වෙන්න. ඒතර ගොඩක් interesting විදියට මේ ඔයගොල්ලන්ට බලා ගන්න පුළුවන් වෙයි මොනවද තියෙන්නේ කියලා. okay. එතකොට yes ඉතින් මේක තමයි කළ යුතු දේ. අපි ඉතින් අදට නවත්තමු මේ කතාව. හැබැයි මූලිකව අවශ්‍ය වෙන්නේ OWASP top 10 ගැන අවබෝධය ගන්න එක තමයි පොල් විදියට. ඒ වගේම ටිකක් ඉන්ට්‍රෙස්ටිං දේවල් ගැන කතා කරනවා නම් එහෙම පොඩ්ඩක් ෆලෝ කරන්න මේ top 10 එක මැනේජ් කරන කට්ටිය. මෙතන ඉන්නවා ඇන්ඩ්‍රූ, බ්‍රයන්, නීල්. මේගොල්ලෝ පොඩ්ඩක් ෆලෝ කරන්න පුළුවන් ඔයගලන්ට Twitter එකේ එහෙම. ඒගොල්ලෝ ගොඩක් tweets දානවා. ඊට අමතරව ළඟදී එන global appsec එක. global appsec ජූන් වල එකක් තියෙනවා. ලිස්බන් යුරෝප් වල. ස්පාඤ්ඤ මං හිතන්නේ. ඊට පස්සේ තව appsec එකක් එනවා සෑන් ෆ්‍රැන්සිස්කෝ. ඒ වගේ මේ events වල ගොඩක් YouTube videos, ඒ වගේම sessions ගොඩක් ඒවා තියෙනවා. ඉතින් live session එකට යනවා නම් ඇත්තට අපිට සල්ලි ගෙවන්න ඕනේ ගොඩක්. හැබැයි ගොඩක් live නොවන sessions ටික online බලා ගන්න පුළුවන් වෙනවා. right, that's enough. අපි යමු ඊළඟ වැඩේට. එතකොට web ඒගොල්ලෝ කියන everyone of us uses different programs on our computers. ඉතින් web applications පාවිච්චි නොකරන කෙනෙක් නැති තරම්. පාවිච්චි කරන කෙනෙක් නොකරන කෙනෙක් නැති තරම්. Web application like a program that we can use without installation. Of course, Firefox, Safari browsers නම් ඕන තරම් තියෙනවා. සමහරට අර interesting ප්‍රශ්නයක් තමයි ChatGPT අහලා බලන්න පුළුවන් මේ what are the top 10 browsers නේ? What are the top 10 browsers? මේකට මෙහාට දාමු. What are the top 10 browsers available? top 10 Google Chrome එකට වෙනවා. obvious. Safari, Firefox, Edge, Opera, Internet Explorer, UC browser, මොකක්ද? Chinese company called UZ Web, Samsung Internet, Brave, Vivaldi. What are the top secure browsers? මොකක්ද ප්‍රශ්නයක් අහන්නේ? top Brave එක හොඳයි කියනවා. Firefox Tor browser එක, DuckDuckGo, Waterfox, Iridium, GNU, IceCat. ඉතින් මේවත් පාවිච්චි කරලා බලන්න. විශේෂයෙන්ම Mozilla එක නම් ගොඩක් හොඳයි. ඉතින් Tor browser එක හොඳයි. අපි dark web වගේ යද්දී. ඊට අමතරව DuckDuckGo වගේ වේ ගොඩක් features තියෙනවා. ඉතින් Brave එකෙත් ඒ විදිහටම දේවල් තියෙනවා. ඉතින් ඒවා ගොඩක් බලන්න පොඩ්ඩක් try out කරලා මොනවද තියෙන changes වගේ. right, anyway, let's move on. webmail තියෙනවා මොනවද? තියෙන්නේ Proton Mail, Outlook,
online තියෙනවා එක නැති දෙයක් නෑ. ඉතින් දැන් මේ දවස්වල නම් ඊළඟ ස්ටේජ් එක වෙන්නේ කෙලින්ම අපිට පුළුවන් ඇක්සස් කරන්න VR නැත්නම් virtual realities උනත් අපිට දැන් access කරන්න පුළුවන්කම තියෙනවා. The idea of a web application is that it is program running on a remote server. Server refers to the computer. ඉතින් web server එකක් තියෙනවා. web server එකට අපි log කරලා වැඩ කරනවා. ඉතින් මේක ඉතින් දැන් පොඩ්ඩක් විතර වෙනස් වෙන තැනක් තියෙනවා web 3.0 එක. web 3.0 එකේදී අපි එක server එකක් නෙමෙයි තියෙන්නේ servers ගොඩක් නැත්නම් අපි තවත් නිවැරදි විදිහට ගත්තොත් blockchain එකක්. Consider an online shopping application. The web application will read the data about the products and their details. Database එකේ data store කරනවා, database server එකක් තියෙනවා. ඉතින් මේ 3-tier architectures, multi-tier architectures වගේ දේවල් ඉතින් හරි famous. ඉතින් ඒවා ගැන අවබෝධයක් තියාගන්න එක හොඳයි. ඉතින් මෙතනදී ඔයගොල්ලන්ට පේනවා මෙතන product database එකක් තියෙනවා. මේ තමයි අපි request එකක් දානවා HTTP request එකක්. ඉතින් ඔගේ ප්‍රසිද්ධ වශයෙන් තියෙනවා request දෙකක්. get එක තියෙනවා. ඊට පස්සේ post එකක් තියෙනවා, put එකක් තියෙනවා. ඉතින් ඔය request තියෙනවා. ඔකට අපිට අපි ඉල්ලන දේවල් දෙනවා. ඉතින් මේ web application එක හැබැයි ඉතින් පිටිපස්සේ ඉඳගෙන data තියාගන්න database එකක් තියාගන්නවා. database එකක් නෙමෙයි කීපයක් තියාගන්න පුළුවන්. ඉතින් Amazon වගේ site එකක් නම් products ටික වෙනම තියෙනවා, customers ලා වෙනම ඉන්නවා, sales වෙනම තියෙනවා. ඉතින් ඕක තමයි මේ කතාව. ඉතින් products ටිකේ images, specification, prices, එහෙම නැත්නම් virtual realities තියෙනවා. ඒ වගේ දේවල්. augmented realities තියෙනවා. ඒ වගේ දේවල් තියෙනවා. ඊට පස්සේ customers ලාගේ data හරිම secure විදිහට තියෙන්න ඕනේ, sales data තියෙන්න ඕනේ. So image එකේ කියනවා මෙතන user enters the item name, related keyword and search field. The web application queries the products database for the submitted keywords. The product database returns the search result. ඔය ටික තමයි මෙතන කියන්නේ. Right. I think from the user's perspective, they will only access elegant online shop where all the technical infrastructure is hidden. I think මේක තමයි වෙන්නේ. ඉතින් අර injection attack එහෙම කියලා තිබෙ මෙතන injection attack එකට ගිහලා බැලුවාම injection එකෙන් කරන්නේ ඔය URL එක through යනවා ඇතුළටම. ගිහිල්ලා වෙලා ඇතුළේ තියෙන data ටික ඔක්කොම change කරන්න උත්සාහ කරනවා. ඉතින් ඔක තමයි සාමාන්‍යයෙන් SQL injection කියලා කියන්නේ සමහර තැන්වලදී. ඊට පස්සේ command injection කියලා තියෙනවා. එක જાති injections තියෙනවා. මේ තියෙන එක example එකක්. scenario 1 එක જાතියේ queries අපිට generate කරන්න පුළුවන්. ඉතින් ඔයගේ fun වැඩ ගොඩක් කරන්න පුළුවන්කම තියෙනවා. Many companies offer bug bounty programs. ඉතින් අපි මම පෙන්වන්න උත්සාහ කරා මේ තියෙන bug bounties. HackerOne කියන site එකට ගියාට පස්සේ ගොඩක් bug bounties තියෙනවා. ඉතින් මේවා අපිට filter කරලා ගන්න පුළුවන් එක එක විදිහවලට. අපිට ඕන නම් එක එක industries වලට, එහෙම නැත්නම් assets වලට, ඒ කියන්නේ domain එකක් කියන්නේ web domain එකක් නැත්නම් iOS app එකක්. එහෙමත් නැත්නම් Android app එකක්, APK file එක වෙන්න පුළුවන්, නැත්නම් source code එක වෙන්න පුළුවන්, නැත්නම් hardware එකක් වෙන්න පුළුවන්, නැත්නම් AI model එකක් පාව මෙතනට attack කරන්න පුළුවන්කම තියෙනවා. ඉතින් වෙත් එක જાති අපිට programs තියෙනවා බලා ගන්න පුළුවන්. ඉතින් මේ හරිය ප්‍රසිද්ධ companies ගොඩක් මේ වගේ තැන්වල තියෙනවා. ඉතින් ඔයගොල්ලෝ සමහරට අහලත් ඇති මේ HackerOne එකේ ගොඩක් මේ විදිහට love කරනවා අපිට legally hack කරන ක්‍රම. ඉතින් මේක හරිම ඉන්ටරෙස්ටිං. මේගොල්ලෝ ලොකු සර්විස් එකක් දෙන්නේ හැමෝටම දෙපැත්තටම. ඉතින් මේවට ගියාට පස්සේ ගොඩක් ඒ ගැන ඩීටේල්ස් ගන්න පුළුවන් වෙනවා. ඉතින් මේකේ ඇක්ටිවිටීස් වලට ගියාට පස්සේ බලා ගන්න පුළුවන්. උඩම තියෙනවා GitHub එක hack කරලා මම හිතන්නේ එක්කෙනා $4000ක් කරන් තියෙනවා. ඒක medium level hack එකක්. ඊට ගොඩක් ලොකු hacks අපිට කාලයක් බලා ගන්න පුළුවන් වුණා. දැන් ටික ටික අඩුවීමකට වඩා ඒ කියන්නේ දැන් මේ saturate වෙන තත්ත්වයක් තියෙන මොකද ගොඩක් කට්ටියට මේ knowledge එක තියෙනවා ඉතින්. ඒ වුණාට හැමෝටම අලුත් හිතනවා නම් කරන්න බෑ කියලා එකක් නැහැ. ඉතින් හැම විටම මේවා කියවන්න, මේවා වෙන දේවල් බලන්න මොන වගේ attacks දැන් ගොඩක් තැන්වල මම හිතන්නේ ඔයගොල්ලෝ දැක්ක XSS cross site scripting තියෙනවා. ඉතින් ඒක top 10 වල තියෙන එකක්. IDOS නේද මේ room එකේ ඉගෙන ගන්න එකක්. insecure direct object reference කියන එක. ඉතින් ඒකට නම් සල්ලි හම්බෙලා නැහැ. ඒ වෙයි ගොඩක් වලට සල්ලි හම්බෙන්න ඉඩ chances තියෙනවා. right. ඉතින් අපි බලමු ඊළඟට ගිහිල්ලා. right. එතකොට මේගොල්ලෝ කියනවා many bug bounty program allow the company to offer reward to anyone who discovers a security vulnerability. The main condition is that the found vulnerability is within the bug bounty scope. The scope and rules වල තියෙනවා නම් ඒගොල්ලෝ ඒකට සල්ලි ගෙවනවා. What do you need to access a web application browser? මේක නේද සරල ප්‍රශ්නයක්, සරල උත්තරයක්. අපි හිතමු හරි කියලා. හරි. එතකොට ඒක හරි. අපි දෙවෙනි වැඩේට යමු. Your streak has increased. You are 5 away from a batch. Okay, that's good.
අපි බලමු web application security risk මොනවද තියෙන්නේ කියලා. Let's say that you want to buy an item from online shop. There are certain functions that you would expect to be able to do in this web application. ඉතින් මොනවද log වෙන්න ඕනේ, ඊට පස්සේ search කරන්න ඕනේ. සාමාන්‍යයෙන් තනක Amazon එක add the product to the shopping cart, specify the shipping address, provide payment details. ඔය ටික තමයි ඉතින් අපි හැමතැනම කරන්නේ. There are few main categories of common attacks against web applications. One of them is web application attacks. Login at the website. The attacker can try to discover the password by trying many words. ඉතින් මේක කොහොමත් කම්පියුටර් එකත් කරන්න පුළුවන් දෙයක්. ඉතින් කෙනෙකුට පුළුවන් password එක නැවත try කරන්න. Search for the product. The attacker can attempt to breach the system by adding specific characters and codes to search term. The attacker's objective is for the target system to return data. It should not execute a program. It should not. ඉතින් අර injection වගේ වේ කරන්නේ ඒකයි. ඒගොල්ලෝ එක සාති විතර search query කර ඇතුළට data යවනවා. ඉතින් ඒ වගේ එක තැනකදී chance එකක් වදින්න පුළුවන්. ඒගොල්ලෝ සාමාන්‍යයෙන් ලැබිය නොයුතු data මෙතනින් එළියට දෙන්න පුළුවන්. Provide payment details. The attacker would check if the payment details are sent in the clear text weak encryption. ඉතින් ඒකත් සමහරලාට වෙන්න පුළුවන්. හරියට cryptography setup කරලා තිබෙන්නේ නැත්නම් මේ විදිහට passwords එළියේ බලා ගන්න පුළුවන් chance එකක් තියෙනවා. So we cannot cover everything, but we will present a few formal categories of OS top 10. ඉතින් මේගොල්ලෝ මේ room එකේදී යම්කිසි දේවල් ටිකක් cover කරනවා කියලා තමයි තියෙන්නේ. Identification and authentication failure. මුලින්ම මේගොල්ලෝ try කරන්නේ ඒක. Identification refers to the ability to identify user uniquely. ඉතින් හරි වැදගත් එක user කෙනෙක් විඳුර ගන්න එක. මේ තියෙන්නේ and ඉන්නවා beth ඉන්නවා passwords එක දීලා තියෙනවා. ඉතින් සමහර ලාවල් වලට මේ වගේ තැන් වල ඉතින් brute force attacks වගේ ඒවා try out කරන්න පුළුවන්. ඒ වගේම weak passwords තියෙනවා නම් ඒක කඩන්න පුළුවන්. ඉතින් broken access control එකක් කියලා කියන්නේ ensures that each user can only access related to their role of work. For example, you don't want someone in the marketing department to think අපිට access තියෙන marketing department එකේ content උනාට සමහර ලාවට අපේ access control පද්ධතිය කැඩලා තිබ්බොත් එහෙම නැත්නම් ඒකේ ප්‍රශ්නයක් කරලා තිබ්බොත් එහෙම අපිට sales එකේවත් access කරන්න පුළුවන් වෙනවා. ඉතින් මේ වගේ දේවල් අනන්ත අප්‍රමාණ විදිහට industry එකේ වෙන දේවල්. ඉතින් ඒකින්ද එකත් එක තරහ විදිහක attack vector එකක් කියලා පාවිච්චි කරනවා. Failing to apply the principle of the least privilege, giving users more access. ඉතින් අපිට අත්‍යවශ්‍ය නැති කෙනාට අවශ්‍ය නැති කෙනාට උනත් අදාළ දේවල් access කරන්න පුළුවන් වෙන්න පුළුවන්. Injection එකක්. අපි injection එක කලින් කතා කරා. Injection attack refers to vulnerability in the web application where the user can insert malicious code. අපි නවත්තන්න නැතුව ඉතින් ඉස්සරහට යන්න දෙනවා. It was a cryptography failures. The category refers to the failure related to cryptography. Cryptography කියලා කියන්නේ අපි use කරන තාක්ෂණය අපේ දත්ත encrypt කරන්න. ඉතින් ඒකට පාවිච්චි කරන ප්‍රධාන algorithms තියෙනවා cryptographic algorithms MD5, SHA-256, SHA-512. ඔතනින් ගත්තාම ගොඩක් ඒවා තියෙනවා. වර්ග දෙකකට algorithms කඩලා තියෙනවා asymmetric, symmetric කියලා. ඉතින් ඔය දේවල් web application secure කරන්න පාවිච්චි කරනවා. එතකොට මොන වගේ failures ද වෙන්න පුළුවන්? Sending sensitive data in a clear text, for example using https වෙනුවට http පාවිච්චි කරලා තිබ්බහම මෙතන cryptography fail එකක්. HTTP is the protocol used to access the web, while HTTPS is the secure version. ඉතින් අපි credit card transaction එකක් එම්මයි කරද්දී අපි හැමවිටම බලන්න ඕනේ මෙතෙන්ට ගිහිල්ලා මේක HTTPS ද connection එක secure ද මේ සමහර ලාවට මේ certificates තිබ්බට ඒවා invalid වෙන්න පුළුවන් chances එහෙම තියෙන්න පුළුවන්. Replying on a weak cryptographic algorithm, one over cryptographic algorithm is to shift each letter. ඉතින් මේ වගේ සමහර අර සීස සයිෆර් වගේ තාමත් සරල ක්‍රම පාවිච්චි කරන්න පුළුවන් cryptography වලට. ඉතින් ඒ වගේව මේ තව දුරටත් මේ ලෝකේ මොනවද අපි කියන්නේ secure වෙන්නේ නැහැ. මේ alphabet එක shift කරලා තියෙන්නේ. ඉතින් ඒ වගේව ඇත්තටම පාවිච්චි කරලා තේරුමක් වෙන්නේ නැහැ. Right, okay. Don't worry. If these techniques look challenging or sophisticated at first, TryHackMe has dedicated in-depth rooms. TryHackMe වල ගොඩක් rooms තියෙනවා. මේ එක වෙනම ඉගෙන ගන්න. ඉතින් අපි මේ room එකේ යම්කිසි දේවල් ඉගෙන ගමු. දැන්වත් අපි යම්කිසි දේවල් ඉගෙන ගත්තා. Web application security කියන එකේ තියෙන ගැඹුර මම හිතන්නේ හැමෝටම තේරෙන්නේ නැති. You discovered that the login page allows an unlimited number of login attempts without trying to slow down the user or lock the content. What is the category of this security risk? ඔයගොල්ලෝ කියනවා මේ
login page එක unlimited number of attempts දෙනවලු. ඒ කියන්නේ මොකක්ද? ඒක තමයි මේගොල්ලෝ අහන්නේ. broken access control ද නැත්නම් වෙන මොකක් හරි එකක්ද? මෙතන කිව්ව විදිහට අපිට අහුණාද ඒක? අපි දැන් ගිහලා බලමු. දෙවෙනි ප්‍රශ්නෙත් අපි check කරලා බලමු. You notice that the username and password are sent in clear text without ඒක නම් ඉතින් මෙතන කියලා තිබ්බනේ. the cryptographic failure තමයි වෙන්න ඕනේ. මේක නම් copy කරලා ගන්න පුළුවන් මේක. clear text යනවා කියලා කියන්නේ ඒක secure නෑ කියන එකනේ. ඒක හරි. මේක ටිකක් unlimited number of login attempts without trying to slow down the user. ඒක මේ category එක ගිහලා බැලුවොත් නම් එන්න ඕනේ broken authentication කියන එක තමයි නේද? broken authentication වෙන්න පුළුවන්. නැත්නම් insufficient logging and monitoring වෙන්නත් පුළුවන්. and insufficient logging and monitoring. මේගොල්ලෝ මේ වගේ දීලා තිබ්බේ නැහැ මෙතන. broken access control. principle of the least privilege. right අපි ඒක තියලා ඉස්සරහට යමු. පොඩි search එකක් දාලා බලමු unlimited number කියන එක දාමු. මෙහෙර තියෙනවද බලමු මේකේ. login attempts නැහැ. අපි එතකොට මෙතන පොඩි login brute forcing එක ප්‍රශ්න තියෙන්නේ මේක තමයි විය යුතුනේ මේ හැබැයි ඒගොල්ලෝගේ උත්තරේ දාලා තියෙන විදිහට එච්චර එකට අපි මෙයා තමයි දාන්න වෙන්නේ බලමු මේකද හරි නම් හරි මත් අපිට ගන්න ලොකුට බොරි වෙවි ඉන්න වෙලාවක් නැති වෙනවා අපි බලමු මේක දාලා හරි වැරදි නෑ එතකොට නේ identification authentication failure තමයි login attempts එක check කරන්න නැහැ කියලා කියන්නේ. හරි. එතකොට අපි second task එකත් try out කරා. ඔයගොල්ලොත් එක උත්තරේ බලන්න. හරි. ඊළඟට අපිට ඔන්න දෙනවා site එකක් මේගොල්ලෝ. ඒගොල්ලෝ කියනවා this task will investigate vulnerable website that uses insecure direct object from මේ IDO එකක් තියෙන. IDO කියලා කියන්නේ අපිට access කරන්න පුළුවන් access කරන්න සුදුසු නැති ඒවා direct access ලබා දෙනවා. ඒක තමයි IDO කියලා කියන්නේ. හරිම සරලයි. තාමත් simple system එකක්. IDO falls under the category of broken access control. එහෙනම් වෙන්නේ අතරම access control එක broken වෙලා තියෙන හින්දා. Broken access control means that the attacker can access information or perform actions not intended for them. ඒ කියන්නේ මට access කළ නොයුතු මම අර කලින් පෙන්නන්න නැති ඔයගොල්ලන්ට මේ වගේ තැනකදී අපිට පුළුවන් අපිට කියන්න පුළුවන් මට ID 100 දෙන්න. ID 100 ඒක මට යුතුයි. හැබැයි මේ 100 වෙනකොට මම 10 ඉල්ලුවොත් එහෙම යුතු නෑ. ඉතින් ඒ වගේ එකක් තමයි IDO එකක් කියලා කියන්නේ. Consider the case where web server receives user supplied input to retrieve objects, user supplied, and they are numbered sequentially. Let's say that the user has permission to access photo IMG 1003. We might guess that there are also 0204. However, the web application should not provide us with the image. ඒක දෙන්න නැති වෙන්න ඕනේ. හැබැයි දෙනවා මම කලින් කිව්ව එකම තමයි මේ තියෙන්නේ මේ store 52 we can expect the URL to provide details about 52 ඊට පස්සේ 51 53 තමයි ඉල්ලන්න පුළුවන්. ඒක හොඳ දෙයක් නෙමෙයි. Let's consider more critical example. Store TryHackMe customer user ID 16. Again, we expect user to have sequential ID numbers. එතකොට ඔන්න ඊට පස්සේ මු try කරනවා. This vulnerable might work with sequential files.
attacker sees 007, the attacker might try other numbers 001 ඔන්න ඔය වගේ ඔබ තමයි IDOS කියලා කියන්නේ. ඉතින් මේවා මේ ඊටමත් අපි කිව්වොත් එහෙම හරි වචන තමයි ඊටමත් දුර්වලව set up කරපු organization websites වල තමයි මේක පවතින්නේ. ඉතින් හැබැයි මේ IDO කියන එක තමයි ගොඩක් කට්ටිය හිතන සරලම attack වර්ගය. ඉතින් අපි කියනවා මේගොල්ලෝ click on the website, let's see the action, you will see a page showing in the inventory management system. මෙන්න මේක පෙන්නනවා මේ inventory management එක. හරි. එතකොට if you click on the plan shipment, ඉතින් plan shipment click කරමු. ඔන්න තියෙනවා. You will discover that an attacker has managed to mix things up as part of sabotage plan. Sabotage නේ. Managed to mix things up as part of sabotage plan. හරි. දුන්නාද මේකේ තියෙන්නේ බයික් ඇසෙම්බලි ටිකක් තියෙනවා, ස්කූටර් ඇසෙම්බලි තියෙනවා, මෝටර් ඇසෙම්බලි තියෙනවා. ඒවට තියෙන වෙන නම්බර්ස් තියෙනවා. හරි. ලොකු දෙයක් නෙමෙයි. එතකොට කියනවා notice how they send the wrong tires to each assembly line. එහෙම බලන්න බලන්න මේකේ to mix. හරි. Notice how they send the wrong tires to each assembly line. Okay. For instance, they assign a scooter tires and motorcycle tires to bike assembly. Okay. හරි අපි මේන් එකට ආයෙ පොඩ්ඩක් ගිහලා බලමු. මෙතන ලොකු දෙයක් නැහැ. ඉන්වෙන්ටරි එකට යමු. හරි. Your activity. Right. Your employee ID 11. Roddy. Okay. That's fine. We will hack the system back and undo the attacker steps. Okay. On your activity, you can use the activity of one of the users. We have reason to believe that the website මේක I don't want to build එකක් තියෙනවා කියලා ඒගොල්ලෝ කියනවා. හරි. වෙන්න පුළුවන්. එතකොට check the other users to discover which user account was used to make malicious changes and revert them. After reverting the changes, what is the flag that you have received? Okay, I think අපිට කරන්න තියෙන්නේ මෙතන activity එකේ අපි user ID මෙතන ඔයගොල්ලෝ කිව්වනේ 10 දාලා බලන්න කියලා කිව්වා. මෙන්න ඇන්ටන් ඉන්නවා. ඊට පස්සේ යා මොකද කරේ? ඒක බලා ගන්න පුළුවන්. ඊට පස්සේ අපිට තිබ්බේ 12 ඉඳන් 13 දාලා බලන්න පුළුවන්. 13 නැහැ. 12 දාලා බලමු. 11 10 ඊට පස්සේ 9. right. ඔටිකෙන් දාන්න තියෙන 10 දැම්මා අපි දැන්. නෑගේ recent activities නැහැ. 11 no recent activity Roddy 12 දාලා බලමු. නෑ 13 14 15 ඒක වැඩක් නෑ එතනින් එහාට 0.8ක් පොඩ්ඩක් දාලා බලමු අපි නෑ 0.9 10 තමයි දාන්න තියෙන අන්තිමට. right. එතකොට මේගොල්ලෝ කියනවා notice how they send wrong tires to each assembly line. For instance, they send scooter tires and motorcycle tires to bike assembly. බලා ගන්න පුළුවන්ද මේකේ? scooter tires තියෙනවානේ එහෙම. මෙන්න ඒවත් තියෙනවා හැබැයි plan shipment එකේ. නේද මේ bike assembly scooter tires තමයි තියෙන්නේ. හරියට ඒ කතාව. We will hack the system back and undo the attacker steps. On your activity, you can see the activity of one of the users. We have reason to believe that this okay. Check the other users to discover which user account was used to make the malicious changes and revert them. After reverting the changes, what is the flag? Okay. අපි දැන් revert කරන්නේ කොහොමද කියලා බලා ගන්න වෙන්නේ. Group of malicious actors sabotage our logistics. Attackers use the account of one of the employees to mix up the planned shipment. If send, production will be delayed. මෙයානේ warehouse supervisor. දැන් මෙයාගේ ප්‍රශ්නයක් තියෙනවානේ. මෙයා තමයි warehouse අනිත් supervisor. වෙන දෙයක් නම් කරන්න බෑ අපිට. ඒ IDO එක විතරයි පාවිච්චි කරන්න පුළුවන්. හැබැයි අපිට පේන්න නම් මුකුත් තිබ්බේ නැහැ නේද? අපිට user ID එක විතරයි වෙනස් කරන්න පුළුවන්.
ඒගොල්ලෝ කියන්නේත් ඒක වෙනස් කරලා තමයි වැඩි කරන්න කියලා. ඉතින් අපි වෙනස් කරලා බලමු. වෙනස් කරා අපි. කොතනද අපේ මිස් වෙච්ච තැන? 10 දැම්මහම එනවා ටිකක් හොර ලුක් එකක් තියෙන ඩයල් එකක්. එයාගේ ඉන්වෙන්ටරි එක මං හිතන්නේ නම් ඒකම තමයි. paint එකකුත් තියෙන අපිට අරන් බලමු. On the site on the right click your activity and try to end a number. It's 11 in the user ID 11 5 to 10 5 to 10 දිගටම යන්න කියලා කියන්නේ. ඒක තමයි අපි තම 10 විතරක් දැන්නේ. 10 දැම්මා හරියන්නේ නැහැ වගේ. 9 ඒක 9 කියලා යනවා ඕනේ. මම ගත්තා. ඔව් හරි. මේ ඉන්නේ හොරු ටික. 8 කියලා එකක් ඉන්නවා. 7 6 5 නෑ 9 තමයි ඩයල් එක. මේ ඉන්නේ හොර සීන් එක. inventory management system අල්ලයා ඉතල රිවර්ට් කරගෙන රිවර්ට් අයියෝ ඒක හිතරට සරලයි. මෙයාගේ ප්‍රශ්න නම් තියෙනවා පොඩ්ඩක් TryHackMe වල අපිට ගොඩාක් හිතන්නත් අවශ්‍ය නැහැ. ඉතින් right done. okay ඒ room එක ඉවරයි. ඉතින් හැබැයි අර IDO එකේ තියෙන බේසික් ලක්ෂණය තියෙන හින්දා ඉතින් ඒක පොඩි ෆන් එකක් ගන්න පුළුවන්. right එහෙනම් මම හිතනවා හැමෝටම තේරෙන්න ඇති කියලා වෙලා ඊළඟ එකේදී හම්බෙමු. Have fun.